කලබලේනේ. ආයුබෝවන් යාළුවනේ. ඔන්න අද මං ආවා ක්‍රාෆ්ටිං චූටි. ක්‍රාෆ්ටිං චූටි. ආයුබෝවන් කියන්නේ යාළුවන්ට. ආයුබෝවන්. ආ. අද මං ආවේ පොඩ්ඩක් රෑ වෙලා වීඩියෝ එක ගේනකොට. අද ගෙනාව ලස්සන අර වගේම තවත් මල් වස්තයක්. මේ තියෙන්නේ. පේනවද යාළුවනේ? මේ මල් වාස් එක වෙන්නේ රුපියල් 700යි. ඔයගොල්ලන්ට පුළුවන් කූරියර් කරගන්න පුළුවන් අපිට කියලා බලන්න ලස්සනට ඔයගොල්ලන්ගේ රූම් එකක් ඩිසයින් කරගන්න ලස්සනට ඕනම දෙයකට මේ මල් වාස් එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ අපි කලර්ස් දෙකක් තියෙනවා නේද චූටි? ක්‍රාෆ්ටිං චූටි පෙන්වන්න බලන්න ඕක. පෙන්වන්න යාළුවන්ට පෙන්වන්න. ආ මේ තියෙන මේක අනිත් එක. මේක රෝස් පාට තියෙන, මේක දුඹුරු පාට තියෙන ලස්සනට මේ කලර්ස් දෙක මික්ස් කරලා තියෙන. මේක වෙන්නේ රුපියල් 800. රුපියල් 800කට ඔයගොල්ලන්ට පුළුවන් මේ මල් වාස් එක අපෙන් අරගන්න. අපි ඇවිල්ලා වීනෝ ක්‍රියේෂන් පොඩ්ඩක්. තව තියෙනවා. අද පොඩ්ඩක් වැඩිපුර අපි ගෙනාවා. හෙට කියන්න අමතක හෙට අපි එනවා වැලිගමට. වැලිගමට ඔයගොල්ලෝ ඉන්නවා නම් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් අපේ මල් වාස් අරගන්න හෙට ටවුන් එකේ ඉන්නවා. අපි දවස පුරාම අපේ WhatsApp එකට කෝල් එකක් මැසේජ් එකක් ගන්න දාන්න හෙට වැලිගමට ආවොත් අපිත් එක්ක ඔයගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. හරි. මේක ඊළඟ එක. මේ අලුතෙන්ම හදපු ඩිසයින් ටිකක් තමයි මං ඔයගොල්ලන්ට ගේන්නේ. මේ වාස් එක ඇවිල්ලා ඉවරලා රුපියල් 450යි. බලන්න මේ වාස් එකේ ලස්සන. ඔයගොල්ලන්ගේ බුදු මැදුරට එන්න පුළුවන්, බුදු පිළිමේ දෙපැත්තට තියන්න පුළුවන්. මේ වගේ ලස්සන මල් වාස් දෙකක් දෙපැත්තෙන් තිබුවා මාරම ලස්සනයි. පේනවනේ? මේක ඇවිල්ලා 450යි. හරි. ඕක පෙන්නන්න චූටි යාළුවන්ට. මේ ඔක් කීයද? මේක ඇවිල්ලා 400. සෝරි. මේක ඇවිල්ලා 300. මේක රුපියල් 300. මේකේ වාස් තුනක් තියෙන. මම මේක මේ පැකින් කරලාමයි තියෙන්නේ. මොකෝ ඔයගොල්ලන්ගේ නිවසට දෙනකොට මේක වෙන දූවිලි වැදිලා සවුත් වෙනවා. අපි එහෙම කැමති නෑ. දූවිලි වැදිලා සවුත් වෙච්ච දෙයක් කවදාවත් ඩැමේජ් වෙච්ච දෙයක් පාරිභෝගිකයෙකුට දෙන්න අපි ලෑස්ති නෑ. ඒ කියන්නේ මේ පැකින් කරලා තියෙන ලස්සනට ඕන පැකින් එක අයින් කරලා පෙන්නන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 300ක් විතර. රුපියල් 300කට මේ වගේම මං හිතන්නේ කොහෙවත් තියෙයි කියලා ලස්සන මල් වාස්තයක් මේ රුපියල් 300කට අත උඩින්ම වටිනවා. හරි පොඩ්ඩක් ඉන්න තව තියෙනවා. මේ ඒ ඩිසයින් එකේම මල් එකක් මේක ඇවිල්ලා 450යි. මේක නේ පොඩ්ඩක්. ඔව්. කලබලේනේ. හරි. මේක ඇවිල්ලා 450යි. මේ වාස් එක රුපියල් 450යි. මේකත් අර වගේමයි. මේක විශේෂයෙන් මේ වාස් ජාතියේ තියෙන වාසිය තමයි ඔයගොල්ලන්ට තියෙන. මේක ෆෑන් එකක් ගාව වගේ තිබ්බොත් හරි ලස්සනට හෙලවෙනවා. වාස්සේ මල් දෙක මල් ටික ලස්සනට හෙලවෙන ඒක නම් හරිම ලස්සනයි ඒක. ඒක නිසා මං ඔයගොල්ලන්ට කියනවා මේක වෙන රුපියල් 450යි. 450කට අලුත් අවුරුද්දට ළඟ වෙන අලුත් අවුරුද්දට මං හිතනවා ගෙදරකට ගෙනියන්න, එහෙම නැත්නම් ඔයගොල්ලෝ ගෙදර තියාගන්න, කාමරේ සාලේ අලුත් කරගන්න නම් මේ වගේ වාස්යක් උඩින්ම වටන රුපියල් 450කට. හරි. දැන් දෙන්න බලන්න චූටි ඔක. මෙන්න මේක තමයි අනිත් එක. මේක වෝල් ආර්ට් එකකට වගේ ඉතාමත් ලස්සනයි මේ මල් වැල්. අපි දැනට මේක ඕඩර් එකකට හදලා තියෙන්නේ. මේක දැනට මල් වැල් හතරක් තමයි ආ ඉල්ලුවේ. මල් වැල් හතරක් දාලා ඉවරලා අපි මේක ක්‍රියේට් කරා. මීට අමතරව ඕන නම් ඔයගොල්ලන්ට තව මල් වැල් දාලා ඉවරලා මේක ඩිසයින් කරගන්න පුළුවන් කැමති කලර් එකකින්. මේක කහ පාටෙන් වගේ හදන්න පුළුවන්, මාරම ලස්සනයි. එහෙනම් මං ඔයගොල්ලන්ට කියන අපේ මේ වාස් එකත් අරගන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 1100. රුපියල් 1100ක් විතරයි මේ වාස් එක වෙන්නේ. වාසයත් එක්ක බලන්න ගොඩක් ලස්සනයි මේක. එහෙනම් ඔයගොල්ලන්ට මං ඉල්ලා සිටිනවා ඔයගොල්ලන්ට මේ අපි දුන්න මේ පෙන්නපු සාම්පල් වලින් මොනවා හරි ඔයගොල්ලන්ට ඕන නම් අපිට කෝල් එකක් දාන්න. අපේ නම්බර් එක කියන්නේ ක්‍රාෆ්ටිං චූටි කියන්න. 076 90 93 629. නැත්නම් 076 90 93 643 අපේ නම්බර් එකට WhatsApp හරි WhatsApp call එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. දාලා ඉවරලා කියන්න ඔයගොල්ලන්ට මොනවද ඕන කියලා. අමතක කරන්න එපා අපේ පේජ් එක වීනෝ ක්‍රියේෂන්. හැබැයි ළඟදිම වෙනස් වෙනවා ඒක. නම විතරක් පොඩ්ඩක් වෙනස් වෙන පොඩි අදහසක් තියෙනවා. තාම ඒක හරියට කන්ෆර්ම් කරේ නෑ. එහෙනම් ඔයගොල්ලන්ට අපි ආරාධනා කරනවා අපේ. වීනෝ ක්‍රියේෂන් එක්ක දිගටම එකතු වෙන්න. අපේ පෝස්ට් පුළුවන් නම් පෝස්ට් ලස්සන නම් ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම අපිව ෆලෝ කරන්න. අපේ ෂෙයා කරලා ඉවරලා අපිව දන්නේ නැති ඔබගේ යාළුවන්ටත් අපිව හඳුන්වලා දෙන්න. ඒගොල්ලන්ට අපේ මේ අපේ ප්‍රොඩක්ට් ඒගොල්ලන්ටත් ගෙනියන්න උදව් කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් හැමෝටම ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි..